මීට අවුරුදු 75කට කලින් 1948 අවුරුද්දේ පෙබරවාරි මාසේ 25 වෙනිදා තමයි චෙකොස්ලොවේකියාවේ කොමියුනිස්ට්වාදීන් බලය අල්ලා ගත්තේ. චෙකොස්ලොවේකියාවේ මේ කොමියුනිස්ට්වාදීන්ගේ බලය අල්ලා ගැනීම කොමියුනිස්ට්වාදීන් විසින් සලකන්නේ පෙබරවාරි විප්ලවය කියලා, අනිත් පැත්තට කොමියුනිස්ට් විරෝධීන් විසින් පෙබරවාරි කුමන්ත්‍රණය කියලා හඳුන්වනවා. මේක සීතල යුද්ධ කාලය, කියන්නේ දෙවන ලෝක යුද්ධයෙන් පස්සේ ධනවාදී සහ සමාජවාදී රටවල් අතර ඇතිවෙච්ච සීතල යුද්ධයේ මුල් අවධියේ වැදගත් සිද්ධියක් විදිහට තමයි සලකනු ලබන්නේ. ඉතින් මේකට අවුරුදු දෙකක විතර කාලයක් තිස්සේ ක්‍රියාත්මක වෙච්ච ක්‍රියාවලියක් පාදක වෙනවා. චෙකස්ලොවේකියාව බොහොම ඉන්ටරෙස්ටිං රටක්, බොහොම සුවිශේෂී රටක්. ඇත්තටම මධ්‍යම සහ නැගෙනහිර යුරෝපීය රටවල් සම්බන්ධයෙන් ගත්තාම, මොකද හේතුව පළවෙනි ලෝක යුද්ධය ඉවර වුණාට පස්සේ 1918 දී, එතන ඉඳන් 1939 වෙනකන් දෙවන ලෝක යුද්ධය පටන් ගන්න කාලය වෙනකන් ගත වෙච්ච කාලය තුළ සාමාන්‍යයෙන් නැගෙනහිර සහ මධ්‍යම යුරෝපයේ රටවල් හැම එකකම වගේ ඒකාධිපතිවාදී ෆැසිස්ට්වාදී ආණ්ඩු තමයි පැවතුනේ, එක්කෝ සම්පූර්ණ කාල සීමාවම, එහෙමත් නැත්නම් ඒ කාල සීමාවෙන් සැලකිය යුතු ප්‍රමාණයක්. ජර්මනි 1933 ඉඳලා, ඉතාලිය 1922 ඉඳලා, ඊළඟට අනික් ගොඩක් රටවල් ගත්තම දැන් ග්‍රීසි 1930 ගණන් වල ඉඳලා, හංගේරියාවේ, ඔස්ට්‍රියාවේ, පෝලන්තේ, යුගොස්ලෝවියාවේ, රුමේනියාවේ, ඇල්බේනියාවේ ඔය ඒකාධිපතිවාදී ආණ්ඩු, සමහරට ෆැසිස්ට්වාදී ආණ්ඩු තමයි පැවතුනේ. හැබැයි චෙකස්ලෝවේකියාවේ මේ සම්පූර්ණ කාලෙම 1938 වෙනකන් තිබුණේ ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදයක්. මේ ක්‍රමවේදය තුළ කොමියුනිස්ට් පක්ෂයත් මැතිවරණ වලට ඉදිරිපත් වුණා. 10%ක විතර ඡන්ද ප්‍රමාණයක් ලබා ගන්න ඒගොල්ලන්ට පුළුවන්කම තිබුණා. ඉතින් 1920 ගණන් වල අන්තිම කාලෙ විතර ඉඳලා කොමියුනිස්ට් පක්ෂයේ නායකයා විදිහට කටයුතු කළේ ක්ලෙමන්ට් ගොට්වාල්ඩ්. කොහොමාර 1938 දී මේ ආණ්ඩුවේ පෙරලියක් සිද්ධ වුණා. අපි දන්නවා මේ ඇත්තරම චෙකස්ලොවේකියාවෙන් පරිබාහිර සිද්ධියක්. ඒක සුඩෙටන් ජර්මන් වරුන් හිටපු ප්‍රදේශය, කියන්නේ චෙකස්ලොවේකියාවේ ජර්මන්වරු ජීවත් වෙච්ච ප්‍රදේශය, නාට්සි ජර්මනියට පවරා දෙමින් ලැබුවා බලවතුන්, යුරෝපීය බලවතුන් එකතු වෙලා. ඊට පස්සේ චෙකස්ලොවේකියාවේ ස්වාධීනත්වය කියලා දෙයක් ඇත්තරම තිබුණේ නැහැ. ඊට ටික කාලයක පස්සේ නාට්සි ජර්මනිය විසින් සම්පූර්ණ චෙකස්ලොවේකියාවම අල්ලගත්තා. නමුත් දෙවන ලෝක යුද්ධය ඉවර වුණාට පස්සේ ආපහු චෙකස්ලොවේකියාවේ අර ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රමවේදය නිර්මාණය කරා. හැබැයි එතකොට කොමියුනිස්ට්වාදීන් අර කලින් තිබ්බට වඩා සැලකිය යුතු ජනප්‍රියත්වයකින් යුක්තව තමයි හිටියේ. ඒකට කාරණා කීපයක් බලපෑවා. එක, දෙවන ලෝක යුද්ධයේදී රතු හමුදාව, සෝවියට් රතු හමුදාව විසින් සහ කොමියුනිස්ට්වාදීන් විසින් නාට්සි ජර්මනියට විරුද්ධව කරපු ඒ මහා විශාල කැපකිරීම නිසා විශාල පිරිසකගේ ඇත්තටම ගෞරවයක් තිබුණා, ඒගොල්ලෝ ගැන ජනප්‍රියත්වයක් තිබුණා. දෙවනි කාරණේ තමයි චෙකස්ලොවේකියාව ගත්තොත් ක්ලෙමන්ට් ගොට්වාල්ඩ් ඒ කොමියුනිස්ට්වාදී, කියන්නේ මේ ස්ටාලින්වාදී මේ සමූහගෝ විපල ක්‍රම ඇති කිරීම, ඒ වගේ දේවල් ගැන නෙමෙයි ඔහු කතා කරේ, ජාතික විප්ලවයක් ගැන. ඔහු කිව්වා එක වෙලාවක, ඔහු කියලා තියෙනවා, අපි උත්සාහ කරන්නේ සෝවියට් ක්‍රමය හෝ සමාජවාදී නිර්මාණය කරන්න නොව පූර්ණ ජාතික විප්ලවයක් ක්‍රියාත්මක කරන්න කියලා. ඒ වගේම චෙකස්ලොවේකියාව හිටපු ජර්මානු ජනතාව පිටුවහල් කිරීම සම්බන්ධයෙන් ඔහු පෙනී හිටියා. ඉතින් තරවදික ජාතිකවාදී ලයින් එකක් අල්ලගෙන තමයි ඔහු දේශපාලනය කරේ. ඊට අමතරව කොහොමත් කොමියුනිස්ට්වාදීන්ට සැලකිය යුතු ජාලයක් තිබුණා. ඒගොල්ලන්ගේ වෘත්තීය සමිති ක්‍රියා මේ වෘත්තීය සමිති ව්‍යාපාරය තුළ බොහොම ශක්තිමත්ව හිටියා. ඒ වගේ කාරණා හින්දා ඒගොල්ලන් ශක්තිමත් පක්ෂයක් විදිහට ක්‍රියාත්මක වෙලා තිබ්බා. 1946 අවුරුදු මේ මාසයේ තිබිච්ච මැතිවරණයේදී කොමියුනිස්ට් පක්ෂයට පුළුවන් වුණා ආසන 300න් ආසන 93ක් දිනා ගන්න. එතකොට කොමියුනිස්ට් පක්ෂය නැතුව ආණ්ඩුවක් පිහිටවන්න බැරි තත්ත්වයක් නිර්මාණය වුණා. අන්තිමට සභාග ආණ්ඩුවක් පිහිටවනු ලැබුවා. එහි අමතිවරු 26 දෙනෙක් හිටියා. ඒකෙන් කොමියුනිස්ට්වාදීන් හිටියේ 9 දෙනයි. නමුත් වැදගත්ම අමතිවරු යුද්ධ හමුදාව පිළිබඳව, ඒ කියන්නේ ආරක්ෂක අමාත්‍යාංශය, අභ්‍යන්තර කටයුතු අමාත්‍යාංශය, ඒ කියන්නේ පොලිසිය, එතකොට අධ්‍යාපනය, සමාජ සේවා කටයුතු, එතකොට කෘෂිකර්මාන්ත කටයුතු වගේ දේවල් තිබුණේ කොමියුනිස්ට්වාදීන් අතේ. එතකොට වැදගත් අමාත්‍ය ධූර ටික තිබ්බේ කොමියුනිස්ට්වාදීන් අතේ. ඒ වගේම ක්ලෙමන් ගොට්වාල්ඩ් තමයි අගමැති බවට පත් වුණේ. 1948 අවුරුද්ද පටන් ගන්න කාලේ වෙනකොට කොමියුනිස්ට්වාදී සහ කොමියුනිස්ට් විරෝධී ඇමතිවරු අතරේ ඝට්ටනයන් නිර්මාණය වෙමින් තිබුණා. මේ ඝට්ටනයන් පුපුරපු අවස්ථාව තමයි 1948 අවුරුද්දේ පෙබරවාරි මාසේ පොලිසිය පිළිබඳ, කියන්නේ අභ්‍යන්තර කටයුතු පිළිබඳ අමාත්‍ය වක්ලාව් නෝසෙක් විසින් කොමියුනිස්ට්වාදී නොවන නිලධාරීන් පිරිසක්
පොලිසියෙන් ඉවත් කිරීමට කටයුතු කිරීම. ඒ කරලා කොමියුනිස්ට්වාදීන් ඒකට දාන්න තමයි උත්සාහ කරේ. මෙහිදී කැබිනට් එකේ බහුතරයක් මේකට විරුද්ධ වුණා. විරුද්ධ වෙලා ඔවුන් කිව්වා මේ නියෝගය ක්‍රියාත්මක කරන්න එපායි කියලා. නමුත් නෝසෙක් ඒ උපදේශය පිළිගත්තේ නැහැ. ඊට පස්සේ 1948 පෙබරවාරි මාසයේ 21 වෙනිදා කොමියුනිස්ට් විරෝධී ඇමතිවරු 12 දෙනෙක් එඩ්වර්ඩ් බෙනේෂ් ජනාධිපතිවරයාට තමන්ගේ ඉල්ලාශ්‍රීම භාර දුන්නා. මේ වෙලාවේ එඩ්වර්ඩ් බෙනේෂ් මේ ඉල්ලාශ්‍රීම පිළිගන්නේ නැතුව කටයුතු කළා නම් මැතිවරණයක් හඳවන්න කටයුතු කළා නම් සමහරට කොමියුනිස්ට්වාදීන්ට ඊළඟ මැතිවරණයේදී පරාජයක් අත් වෙන්න තිබ්බා. හැබැයි කොමියුනිස්ට්වාදීන් මේ වෙනකොට බෙනේෂ්ට ලොකු පීඩනයක් එල්ල කරමින් තිබුණා. වෘත්තීය සමිති ක්‍රියාමාර්ග හරහා වැඩ වර්ජන කැඳවලා, උද්ඝෝෂණ කැඳවලා, ඒ වගේම අපි දන්නවා මේ කියන්නේ කොමියුනිස්ට් විරෝධී ඇමතිවරුන්ට තමන්ගේ කටයුතු කරගෙන යන්න අවස්ථාව නොදී, මොකද පොලිසිය තිබුණේ කොමියුනිස්ට්වාදීන් යටතේ. එතකොට ওই වගේ කාරණාත් එක්ක රට අකර්මණ්‍ය කරන්න උත්සාහ කරා. ඒ වගේම පැත්තකින් සෝවියට් හමුදා බලාගෙන ඉන්න ඕන වෙලාවක මැදිහත් වෙන්න. ඉතින් එඩ්වර්ඩ් බෙනේෂ්ට අන්තිමට සිද්ධ වුණා අර අමාත්‍යවරුන්ගේ ඉල්ලාශ්‍රීම භාර අරගෙන වෙන ආණ්ඩුවක් පිහිටවන්න, වෙන يعني වෙනත් අමාත්‍යවරුන්ට ඒ ධූරයන් ලබා ගන්න අවස්ථාව ලබා දෙයි. ඒකේ ප්‍රතිඵලයක් විදිහට 1948 පෙබරවාරි මාසයේ 25 වෙනිදා කොමියුනිස්ට් පක්ෂයේ ප්‍රමුඛ ආණ්ඩුවක් පිහිට වුණා. එතෙන්දී ඇත්ත වශයෙන්ම වෙනත් ඇමතිවරු කිහිප දෙනයි හිටියේ, ගොඩක් පිහිටියේ කොමියුනිස්ට් ඇමතිවරු. ඒ කොමියුනිස්ට් නොවන ඇමතිවරු අතරේ ප්‍රධානම පුද්ගලයා වුණේ යාන් මසාරෙක්, විදේශ අමාත්‍යවරයා. නමුත් සති දෙකක් ඇතුළත මාර්තු මාසේ 10 වෙනිදා වෙනකොට 1948 මසාරෙක් අබිරහස් විදිහට මරණයට පත් වුණා. ඊට පස්සේ කොමියුනිස්ට්වාදය එස්ටැබ්ලිෂ් කරනු ලැබුවා. ඊට පස්සේ ක්ලෙමන් ගොට්වාල් ඉතින් තනි කරලා ස්ටාලින්වාදී ක්‍රමවේදය යටතේ තමයි කටයුතු කරේ. අවුරුදු 20ක් විතර කොමියුනිස්ට් පක්ෂය වැඩි කලබලයක් නැතුව, විරෝධයක් නැතුව රටේ පාලනය කරගෙන ගියා. ක්ලෙමන් ගොට්වාල් 1953 මරණයට පත් වුණා. ඇතරම ස්ටාලින් මිය ගිහිල්ලා දවස් කීපයක් ඇතුළත ගොට්වාල් මරණයට පත් වුණා. කෙසේ වෙතත් ඒ දැඩි මතධාරී ස්ටාලින්වාදී අය තමයි චෙකොස්ලොවේකියාවේ වැඩිපුර කාලයක් පාලනය කරේ. ඊට පස්සේ 1968 වෙනකොට ප්‍රතිසංස්කරණවාදී ව්‍යාපාරයක් ඇති වෙලා තවත් සිදුවීම් මාලාවක් සිද්ධ වුණා චෙකොස්ලොවේකියාවේ. නමුත් අපි ඒක ගැන කතා කරන්නේ නැහැ අද. අපි ඒක ගැන කතා කරනවා වෙනත් වෙලාවකට.